ආයුබෝවන් ඔයාලා හැමෝම ශ්‍රී මధు ජුවලරි YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද වීඩියෝ එකෙන් අපි එක එක ඩිසයින්ස් වලට හදපු අකුරු පෙන්ඩන්ට් බලමු. මේවයේ මිල ගණනුත් මේත් එක්කම සඳහන් කරලා තියෙනවා. මේ ලෙටර් N. මේක ශක්තිමත් භාවයෙන් ටිකක් වැඩි එකක්. මේ පෙන්ඩන්ට් එකේ මිල රුපියල් 28,000යි. මේ ලෙටර් S. බර අඩුවෙන් පෙනුම වැඩියෙන් පෙන්ඩන්ට් එකක් මිලදී ගන්න කැමති කෙනෙක්ට මේක ගැලපෙනවා. මේ පෙන්ඩන්ට් එකේ මිල රුපියල් 19,000යි. මේ තියෙන්නේ ලෙටර් K. අතේ තියෙන ගානට පෙන්ඩන්ට් එකක් ගන්න කැමති කෙනෙක්ට මේක ගැලපෙනවා. මේක රුපියල් 7500කට මිලදී ගන්න පුළුවන්. මේ තියෙන්නේ ලෙටර් V. මේකත් කලින් පෙන්ඩන්ට් එක වගේම ගොඩක් අඩු මිලකට පෙන්ඩන්ට් එකක් ගන්න කැමති කෙනෙක්ට මිලදී ගන්න පුළුවන්. මේකේ මිල රුපියල් 7000යි. මේ තියෙන්නේ ලෙටර් N. මේ පෙන්ඩන්ට් එකත් ශක්තිමත් භාවයෙන් වැඩි ටිකක් පොඩි පෙන්ඩන්ට් එකක්. ඒකේ මිල රුපියල් 21,000යි. මේ ලෙටර් M. මේකත් ටිකක් විතර ශක්තිමත් භාවයෙන් වැඩි. මේ පෙන්ඩන්ට් එකේ මිල රුපියල් 18,000යි. ඒ වගේම මතක් කරන්න ඕනේ මේ සියලුම මිල ගණන් රන් මිල වෙනස් වීමත් එක්ක වෙනස් වෙන්න පුළුවන්. අද වීඩියෝ එකත් එක්ක එකතු වුණු හැමෝටම බොහොම ස්තුතියි.